ඔබ අත්විඳල ඇති. ඉදිරි නැගිට්ටා මට පේන්නේ ඔක්කොම රේසි මෝටර් සයිකල්. ප්‍රවේගය තමන්ගේ අත්දැකීමක් නොවුනත් ඔබට දැනිලා ඇති. දිවිච හොඳම අවස්ථාවක් නැති වුණා. අපි හැප්පෙන්නේ ධනවත්ම මිනිස්සුත් එක්කනේ ලෝකේ. ඊළ අපි දිනනවා. ලෝකයේ වේගවත් අය කොයිතරම් සිටියත් අති ධාවනකාරී අය අපට හමුවන්නේ කලාතුරකින්. ජීවිතේ මට මේ වීරයෙක් කියලා කෙනෙක් හිටියනවා. මම තමයි මට ඉන්න වීරයා. එහෙම කෙනෙක් එක්ක නිවිය සැනසෙන්නේ කතා කරන්න පුළුවන් වෙන්නේ ඊටත් වඩා කලාතුරකින්. තමන්ගේ රට ලෝකේ ජයග්‍රහණය කරා කිපම ඒ තමන්ට හම්බෙන මල්ලි හැඟීම සතුටකින්ද මිල මුදල් වලට ගන්නත් දැන්. දිලන්ත මාළගමුව හඳුනාගත්තොත් ඔබම මේ අඟහරුවාදා රාත්‍රී 10ට.